ஐவன். மகே சம்பூர்ணம கழுகோயிலகே சுனிமல் பண்ணான். எங்கள் 67 மகே ஒடிகாலி நம்ம மிகிட ஆசாவ திபுணா. விதி அப்படி தாத்தத் மே அசுரு கரா மே மே போய் சடங்கராவ கருன்னு பர்ண மாஸ்டர்ல. எக்னெக் தினக்க மட அந்துள்ள தெரியல ஏதோ விதியா ஸ்ரீவன் மாஸ்டர் கீழா. யாவ எக்கங்க வில்ல இது கிவா மெஹம கரன்னு கேட்டு மக கரா ஏயா ஏகோலு சீனாடி கரே முடியும் சீனாடி கீழ கரே. இதுக்கூட மே அங்கம் கீழ நமக்கு மிகவும் சதாங்கலாக திபுன்னே தோசையும் மாசியாக டெக்க கரன கூட்டம் ஏக எஹெம்ம மகையாருங்க எஹெம மகையாரில் கீழ விபித்தி தமாய் ஏ என கூட அவர் தூ தாத்துனா தாத்தாக்கு வேணும் காலேஜி தமாய் ஜோஜ் மாஸ்டர் மட்ட உன்னே உன்னே கேன் மகே நேகினே கேன் மோயின் நேகில் அப்போ கேன் யா மிக கரணும் யா காவ யா தன்னோட மம்மிக்கிட்ட போகும் தக்ஸே கேன்னு மட்ட தவசக்கோ மீன் மம்மி தவசக்கு என்ன அப்போ கேதர மம் பெண்ணான் யாமே கரில் பெண்ணும் அடுத்து ஆசீர்வம் நேக்காம இது மேகோ மட்டும் மேக பண்ணுங்க வே அதுமா இன்னும் மக எக்கா என்ன கீழே மாவ ஏ தமாய் கியூ என்ன ஆவல் தானே கீழே மே மட்டுக்கு உதய அட்ட என்னக்கோ கீழே இருதா உதய மகியா அதட்ட கீழே ஏ கிதட்ட கியூ தண்டு கியா யாரும் அவரு பெண்ணு வாசி கிளி கிண்ண வாரில் அஞ்சு விட்டு கீழே ஜோத் மாஸ்டர் இன்னும் மேல ஓ மாஸ்டர் அவர்கிட்ட வாடி இருந்தீங்க ஏதோ ஒரு மாஸ்டர் அது வயசா எட்ட பார்க்கு அது கீழே இட்டு பசங்க மேலும் எத்தோடு கீழே தேர்ல லங்கரமாக இருந்து மன கத்தா கார்த்தா வைக்கிறாங்க ஆசை கூட திக்கிறாங்க விடா கிஸ்தர ஆள ஆள கம்மிச்சது மிக ஏன்னா பூஜாவதியு பட்ரிகன்னு கீழே கீழே தூண்டினா அவத் மே காரன் பேகால என்னைக்கு கடை தீக்குவா போய் காரந்தே இவ்வளோ கடையிட்ட கீழ அதே சின்னக்கு மங்க அறியாக என்னமோ பாவச்சிக்கல சமயம் எங்கே வேறு குருத்துமா மீக்க அரங்கன்னைக்கு வகையில் தூண்டா கடையா மூணு அங்கால தான் கடுவில் எத்திக்கல வந்து மங்க அரங்க நாயாவது தூரம் பூஜாடுனா உள்ளாச்சு அதுவும் கூடு ஆஹா நல்லது இதோட பழுத்தூரு ஜாதி அத்தரத்தி ஊனா ரெண்டு லட்சம் கேம் மறு காசி வலி பெருமதி ஊனா கேள் கிடைக்கல தீரலா லெனிட்டுக்கு பூவா லெனியா ரெண்டு கோல அனிமே பூஜாத்தியாண்ட இல்லை ஏழாம் கேட்டு பூணுன்னு சொன்னால் பூஜா திப்பி கத்திரகம் வேண்டாய் விஷ்ணு கணதேவியான் இந்த மாதிரி பூஜாவை திப்பி இரட்டி அக்கில் அது இல்லை நான் கலந்து வைக்கிறேன் கேமரி அதுவும் மட்டங்க முதல் இதெல்லாம் விமா அள்ளி அந்தமே அடிமாறு வேண்டாம் இதெல்லாம் துண்ண மாட்டேங்கிறாங்க அவன் திங்க காகண்ணோக இருக்கிறான் வெள்ள கரில் மாசாக தேக்கங்கட்டு மோகின் மட்டும் மே மாதிரி மே ஊமன் மீக்கிறான்னு மே ஜீரம் மேய்க்கிறான் ஊனிக்கா அத்தப்பாங்க மே வரலாறு என்ன எங்கிட்ட அறங்கிறன்னு மீ கருந்தது என்ன திட்டத்துக்கியா இப்போ பாரங்காவுங்க விஜயத்தான் விக்கிற மட்டத்துக்கியா காலை பெண்ணோ கிதட்டுக்கியா ஈனு மே விஜயக்கிறான்னு ஏன் கமைச்சி கூட கொடுக்குற இது மாம இத்தனை மாதம் மங்க இதாக தத்தமாக மேற்கொண்டு மேற்கிறான் நீ கம்மியாக பயிற்சி கரண்டி அங்கேயுமே ஒரு ஜாவியத்தின்னு மேற்கிட்ட ஏ வகை ப்ராக்டிஸ் கரண்டு போனால் வியாயாமம் கரண்டு போனால் ஏ கரலதமாய் மே கலாவிட்ட முலிம கியே ஏ கரகணி அனக்கோட்ட அப்பா செல்லம் கரண கோட்ட கிவா மே காய் அப்படி தான் மேம கரகண கீழ மட்ட கரகண்ண பெருகியோ தனி உகண்ணன்னு மேட்ட தக்ஷேக்கு மட்டும் உகண்ணன்னுனா கேக்கி நீட்டி நமக்கு நான் அப்படி தான் பொழுது தட்டங்கரும் இல்லை அடக்கத்தைக்க மேகத் கரணும் ஏக இவரில் மேகட்ட அன்னகியோ அப்படி நான் இதை கொடுத்து ஏகேக்காய் இந்த மேக தென்னிப்பேனே ஏக்கம் ஏ துண்ணாத்திரமா தவசை காணி மகே தவசாயமும் மங்க கரணும் தவசை மேக பந்தி தீனும் தீனு கதாவசையான்னு மீ லங்க இருந்த மங்க எவ்வளோ தேவையா இருக்கா ஏமாவோ இல்லை வேண்டேன் மரத்தையும் கரண்டிக்கு
කර්මාන්ත පීරිට්ලා ඊගල් කිට්ටුව තමයි දොස් මාස ඉඳලා තියෙන්නේ. කියලා දිනේට එයාට ඇවිල්ලා තින්නේ හර්මාන්ස් පීරිස් කියන. කොට වේද මහත්ය බුල් දෙනි. නේද? එයාත් දොස් මාසලගේ කට්ටි. ඒකට හර්මාන්ස් පීරිස් කියන රූපෙක නා සර්ජන් කොතලා වල. දොස් මාසගේ ගොල්ලෝ කියන්නේ පළවෙනිම කියලා ජී ගුරුතුමා කියලා. එයා ඒකට මොයි. ඒකට මාකස්. ඒකට විමුණසිවි. ඒවයි ගොඩක් මෙහෙන් මොරටුවවට පිටුපු කට්ටි. මුලින්ම එයා ආශ්‍රය කරලා තියෙනවා ගානි මාසේ තාත්තානේ ජේම්ස් පොන්සේක. එයාගෙන් තමයි පටන් අරගෙන පොඩලාලා මේ කරදේවිස් කළු අබේ ඔය කට්ටිය. මෙයා කියන්නේ ඒකනේ ඒ ඔක්කොම කරේ මේ දන්නේනේ. ඉතින් මේගොල්ලෝ මේ ගුරුගුරු වෙන්න ඉගෙන ගත්තා නෙමෙයි. මෙයා කිව්වා මේක පරණම සටන් කලාවක් මේක. මේක අපේ මුතුමිත්තුන්ගේ සටන් කලාවක් මෙහි දිවිච්ච. හරිද? අද මේ නම් වලින් කරනවා. සීනඩි කියලා කරාට මේක තීනෙත් නැහැ. ආලි කරනකොට ඔය ගුරුවරු කට්ටියත් බොහොම හරි එකතු. එයා දැක් අර ගොල්ලෝ රාත්තර දැක්කත් මෙගොල්ලෝ දැක්කම ඉතින් කොහොමද රින් කියලා කතා කරගෙන දැන් අද මේ ගුරුවරු මම දැන් අපි 8 දිනක් එකට ගියානේ මේ සිහුවෙල. සිහුවෙලේකේ ඔය 8 දින දැන් කරනකොට මම කිව්වේ මේ කලාව 8 විදියකින් කරන්නේ. මම කරන එක නෙමෙයි අරයා කරන්නේ. නේද? ඒතකොට මේගොල්ලෝ මේක ඊට පස්සේ හදන්න ඇයිදන්නේ ඔක්කොම යන්ගේ අරගෙන කෑලි කෑලි දාලා මොකද එහෙම කොහොමද කරන්නේ මේක දැන් එහෙම උගන්නගෙන මේ කරන අවුරුදු ගානක් ආයෙ කරන්නේ අපිත් මේ තාම හොයන්නේ ඒක අපි දැන් හොයන්නේ මේක කොහොමද ඒක වෙනස් වෙන්නේ හේතුවනේ මේකම රටේ තිබිච්ච දේ කොහොමද වෙනස් වෙන්නේ මොකද අපි ඉන්න ගුරුවරු එරාට මේ එයා කරන්නේ වෙන එකක් මම කරන්නේ වෙන එකක් මේ විදිහටම මුලින් ඉඳලා තමන්ගේ ගුරුවරුන්ට වැඳලා ඉස්සලම පටන් අරගෙන මේ තමන්ගේ ආචාර්ය දාලා එතකොට අර අඩිමාරු කරලා එතනින් ඇවිල්ලා තමයි අයන්නේ ඇවිල්ලා තමයි නිත් ඒවට යන්නේ. මේක පාට්ටම ගිහිල්ලා මේ සටන් කරන්න යන්න මේ පාඩම් වලට යන්න නෙවෙයිනේ. පාඩම් 60ක් තියෙනවා ඒක. රටව මම කරා. වැඩ කරන ගිය අවුරුදු 10කට වැඩිය කරා. නේද? මුලින්ම මේ පොළු සටන් කරා. ඊට පස්සේ කරා කඩු. කරගෝනේව දුන්නා. ඊට පස්සේ කඩුවේ ලේසන් දුන්නා වෙනම කරන්න. ඊට පස්සේ දුන්නා පිහිය පිහි සෙල්ලම් දුන්නා යන්නම් එක එක සෙල්ලම් තියෙනවා හදාගත්තු අර විනැකරේ ඕක දැන් අපි මේක කරලා තියෙනවා නම් ඒ අඩුමාරු වලට හුරු නම් අපි මොකක් අතර ගත්තත් අපිට සෙල්ලමක් කරන්න පුළුවන් ඒකෙන් මේ පුටුව ගත්තයි කියේ මොකටද නේ මේක ගත්තත් පුළුවන් තුන් හතරේ කොටලා කඩු වලින් ගෙවත් මේ පුටුව අරගෙන අපිට බේරෙන්න පුළුවන් අපි ඒක දන්නවා නේද ඉතින් ඒ අඩිමාරු වල තමයි අර හැම එකම දැන් මේ ගුරුරු කරන්නේ කඩුවත් ඒකයි පොල්ලත් ඒකයි පීයත් ඒකයි නේ උඩට කට්ටාලේදී ඒ කට්ටාල සෙල්ලමත් ඒක වෙනම සෙල්ලමක් තියෙනවා ඒක. ඒකට අද අර ක්‍රමීට තමයි අද යන්නේ. පුරාණේ මේක තිබිලා තියෙනවා දුන්න ඊතලේ ඒ වලින් තමයි නැටක් කරලා තියෙන්නේ. ඒවා මේකට ආවේ නැහනේ. නේද? ඒ සුද්ධ විනාශ කරන්න ඉස්සල්ලා තිබිට ඒවා තමයි ඒ. ඒකට ඒකට යන්ත්‍ර මන්ත්‍ර ගුරුකම්. ඒ ඔක්කොම මේක තිබිලා තියෙනවානේ. වෙදකම්. ඒ හැම එකක්ම මේකට අඩංගු දේවන්නේ. ඒවට නැතුව ගියානේ. අර අර ආක්‍රමණයෙන් පස්සේනේ මේක දැන් ආපහු දැන් මේ ආවේ. ඒ එනකොට මේකේ හොඳ හරිය ගිහිල්ලා ඉවරයි. පොත්පත්වල තියෙනවා රාවණ යුගයේ ඉඳලා මේ සටන් කලාව පැවතෙනවා කියන එක. ඒ රාවණා ඇවිල්ලා මේ සටන් කලාව මෙහි පුහුණු කරයි කියන කතාවක් නෑනේ. ඕකේ. මේ මෑත යුගයේදී මේ පාටම රාවණා ඊළා එළ ඔක්කොම අංගකාරෝ දැන් රාවණාට වදිනවා කියලා. නේද? ඒක රාවණා දෙවි කෙනෙක් නෙමෙයි. ඒ රජු කෙනෙක්. රාවණා කියන්නේ. මේ දෙයියන්ට වගේ පහන් තියලා වදිනවා. නේද? නමුත් ඒ සැලකිල්ල තමයි ගුරුරයාටත් නෑ. ආවන වන්දනාව කියලා ලේසන් සදලා දින පාඩම්. වඳිනවා පෙන්නනවා. ඉතින් මං ඒක රාවණා කරූප එකත් දෝපේ දෝරනේ. ඈ දැන් මෙහෙම පෙන්නන්නේ. ඒක නෙවෙයි මං කිව්වේ මේක හරියාකාර ඉගෙන ගන්න නැතුව ගුරුරෙක් කියලා කරන්න ගියොත් එයා ඒ ගණිතේ වැටෙනවා. වැටෙනවා කියන්නේ එයාට කරගෙන කරගෙන යනකොට දෙයක් නැතුව ගියොත් එයා මොකක් හරි දෙයක් හදලා එයා පෙන්වන්න බලනවා ඉදිරියට.
දන්න කෙනා ප්‍රශ්නයක් නැහැ මොනවා කරත් හරි මේක අංගම් හරි ජීිනාඩි හරි මොනවා හරි කියලා ඔය නිකන් ඉන්නවා වෙන්නලා හරිද මේ ෂෝ එකකට එහෙම කරාට උගන්නන්න බෑනේ නේද අපි ෆිල්ම් එක කරනකොට තරම් හදලා කරනවා ඒක වෙනයි ඒ ජවිතක හැදියන්නේ නේ කරන්නේ එහෙම නැතුව මේ උගන්නන කෙනාට මේක දැන් අද දෙනවා දීගෝසුමානේ විනියාම ගුරුවරට මතකත් නැහැ දීුපේ එක තමයි මේ ජීවන උපය වශයෙන් මේ ඒ කාලේ නම්ම රජිනීර පුටු හදලා තින්නේ මේ තමයි තරම්මමයි වඩු මේ කරන කාලේ වැඩ වැඩ කරන කාලේ තමයි ඉතින් ස්කෝලෙන් අරන එකත් තමයි මේ දෙල්ලම් කරන්න ඒවට ගිහ ස්කෝලේ යන කාලේ නම් ගියා ඉතින් ඒ ඇවිල්ලත් ඉතින් වැඩ වැඩස්සව කරනවා විද මහත්තයයි ජෝර්ජ් මාස්ටර්වි කරලා දෙන්නම ඉගෙන තින්නේ අර්මාර් ස්පීරිස් ගාව වෛරමුත්තු වෛරමුත්තු කියලා තමිල් එකෙක් කරා එයයි හරිද එතකොට මේ දෙන්නගේ තිල්ලම වෙනස්නේ මම ඕක පැහැදිලි කරලා ලැබුවා මේක දැන් කොහොමද වෙලා තින්නේ ඒකට අපේ ගුරුතුමා කියනවා මේකේ සම්දර්ශන පැත්ත දිනන වෙනම මේක පෙරහැර වලට කරන්න වෙනම දිනන මේක හදලා කලාවක් මේක ආත්මార్థ සටන් කියලා වෙනම දිනන ඒක තමයි දැන් අපිට ඇවිල්ලා තියෙන්නේ විද මහත්තයලා කරනවා බලලා පැත්ත හැරලා තින්නේ අර සම්දර්ශන පෙරහැර වලට පෙන්වන ඒවා ඒ වගේ අංශ තමයි මේ කලාවේදී දොරේ දෙකම කරන්න ඕනේ එහෙමනම්. ඉතින් නම් මිනිමුණි ගියේ. මේ අංගම් කියලා දෙයක් මේක තිබුණේ නැහැ නේ. ඊනඩි කියලා තමයි ඉතින් දිගටම ගියේ. දැන් මේ අමත්තන්සේ රාවණින් පස්සේ නේද මේ අංගම් කියලා මේ බලාගත්ත කිලිම මේක තමයි අංගම්. ඒගොල්ලෝ කිව්වනේ අවුරුදු 200කට 500කට හැපැත්ත නම් මේක අංගම් වෙයි යුතුයි. හරිද? එහෙමනේ කතාව ආවේ. අංගම් ගුරුවරු කියලා හිටියේ නැහැ නේ. කිසි කෙනෙක් ගැරු මතකත ගන්නේ නැහැ අංගම් කියලා. මේක දැන් එක්ක අංගම් ඉන්නවා එක්ක දීලානේ මොකක් හරි අපි ඉගෙන තුදී අපි කරනවා ඒගොල්ලන්ට ඕන නමක් දාගත්තා අංගම් කියලා හරි කරන එක හරි නම් ප්‍රබල රටන් කලාවකම අපි කරන්නේ පොඩි මොන දීලා අපිට කරන්න පුළුවන් නම් ඒකේ නම මොන වුණත් අපිට ප්‍රශ්නයක් නැහැ නේ අපි ලංකාවේනේ කරලා ඉන්නේ පිටරේ ගිහිල්ලා අපි ඉන්නේ නැහැ නේ අපි කතා කරද්දී මේ නන්ද සිරිවර්ධන මාස්ටර් කතා කරන දෙයක් වෙද්දී අපිට මේක කරන්න බැරුව ගියා මේක හොඳ රටන් කලාවක් ඉතින් අපිට බැරි වෙච්ච දේ ඉදිරියට ගෙනියන්න ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ට අපිට ආයෝගය දෙනවා ඕගොල්ලෝ මේක අරගෙන යන්න තරම් මේ ළමයට උගන්වන්න කියන එක තමයි ඒගොල්ලෝ කියන්නේ පෙන් ඉන්දියාවට ගිහිල්ලා තිනවා මේක. ඉන්දියාවෙත් තිනවා මේ වගේම මේ විදියට කරලිසට අංගයක තරම් දිනවා මේ විදියටම මේ පාරවල් තිනවා. නේද? ඒකකොට දැන් අපි හොද මේකේ සමහර පාරවල් ඩොල්ලේ කියලා ඒකට දෙමළ නම් නේ මේ ඒවා අපි ඒකයි කතා කරනකොට ඒක දෙමළ නම කියන්නේ නේ. පුතුව කියන එක ඒක දෙමළෙන් ඉන්නේ. හට්ටු කරනවා කියන්නේ දෙමළේ. දැන් දානවා මේ කියන්නේ පුඩි කියලා. ඒක දෙමළ නම අර ඒ ඒ නම් වලින් තමයි මේක ගියේ. මේ පසු කාලික තමයි අර අපි දැනගත්තේ මේ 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 නම් වලින් ආවට මේක දැන් සිංහලෙන් නම් තියෙනවා. ඒ වගේ සිංහල නමක් නම් තියෙනවා. පිටපාර, අතුල්පාර ඒවා දැන් සිංහලෙන් යන්නේ ඕනේ ඒක කරන්නේ. අපෙන් ඉන්දියාවට නෙවෙයි ජපානට ගිහිල්ලා තියෙනවා. අපි ඒගොල්ලන්ට ආරාධනා කරන්න එන්නේ කියලා. එන්නේ කියලා ආවනි පස්සේ අපි පෙන්නවා. එතන මේගොල්ලෝ කියනවා අපි අදයි දන්නේ ලංකාවේ මේ වගේ දෙයක් තියෙනවායි කියන්නේ. පූජාදී මිද්දී යකි වනේ උරුරෙන් අවශ්‍යයක් නැතුව මේක කිසිනුත් කියලා දෙන්න තහනම්. ඒ යාසෙ දුන්නපස්සම තමයි පටන් ගත්තේ.
මම උගන්වන අරගෙන අවුරුදු දැන් 40කට වැඩි. මම දැන් පුහුණු වෙන්නේ නැහැ. මම ඉනෑන්ට පුහුණු කරනවා මිසක් දැන්. මම මේ වෙලාවට කොහොමද මම පුහුණු වෙනවද කියේ. මට ඕක තියෙන්නේ ඒකයි. ගොඩක් කෑන්ට ඕක මගහැරුනේ කරන්නේ නැති ඉන්නනේ ගෝලි වදන්නේ නැහැ කරන්නේ. දැන් මම දවස ගානේ මගේ පන්දි දිනකොට පන්දි ගිහලා මම කරන්න ඕනේ බයි. ළමයිට පුහුණු කරන්න. අපිට තෝරනකම තියෙන්නේ දක්ෂයෙක් ඉන්නවනම් මේක කියලා දෙන්නයි නේ ඉදිරියට පවත්වාගෙන යන්න නම් ඒක අපි කියන්නේ නැත්නම් ඒක ඉතින් ඉවරයිනේ නේ මගේ දැන් ගුරුවරයා දෙන්නෙක් කරනවා ඒ වගේ අපේම කට්ටියත් කරනවා මම ඒගොල්ලන්ට කිව්වේ මේකයි ඉතින් අපි ගුරුවරයෙක් ඉන්න අපි ඉන්නේ නැත්නම් දැන් ඔයගොල්ලන්ට මේක වරම්වරම් කියලා කරන්න පුළුවන් අමත්තසුනුත් තමයි මේ වීරපුරන් වපුනම ඔයගොල්ලන්ට මේක මම වීරපුරන් වපුම අපි ඉගෙන ගත්තද අපි ඉන්නේ ගුරුවරයෙක්ගේ ගුරුවරයාගේ නම තමයි අපි කියන්නේ වීරපුරන් වපු අපේ ආත්මලකත්ෙන් අපිට වාසගමත් එන්න වීරහැන්න ටික ඒකන් එනවා අපි එනවින් දාන්න තිබුණා ඕන්න අපි මොරදන්න නිකන් මේ බුරු කතාවක් දාගෙන උගන්නු ගුරුවරයා ඉන්නේද්දි නේද උඹට මේක මේ එහෙම කරගෙන යන්නේ අපිත් වයසට යනකොට අවුරු පාකයි කරනකොට අපිට මේ කරන්න හම්බෙන්නේ නැහැ අපි අද මේම කතා කරගෙන අපි කිව්වට ඊට පස්සේ ඉන්න ගෝලියෝනේ දැන් මේ කරන්නේ ඒ ගෝලියෝත් ඇනිත් ඉන්න ගුරුවරුන්ගේ ගෝලියෝත් ඔක්කොම එකව වෙලා හරි කමක් නැහැ මේක ඉදිරියට වැඩසටහනක් හදා ගන්න ඕන එක පිළිවෙලකට යන්න ඒකින් දා හොඳ ඇයවල මේක දෙන්න සිල්ප කලාව කියන්නේ මේක බොහොම කරුණු දෙයක් අර නරකම කෙනෙක් අතර ගියොත් මේක ඊට වැඩිය පහපයක් වෙනවා මේකෙන් මේ තරුණ පරම්පරාවට කියන්නේ මේ අපි කරන මේ සෙල්ලම් විකෘති නොකර මේ තීන පිළිවෙලටම මේක ඉදිරියට ගෙනියන්නේ කියන එක තමයි මට ඉන්නේ කියන්න තියෙන්නේ එනික මේ අර වගේ බොරු කෑලි දාලා මේ නිකන් අමුතු කරලා ඒ වගේ දේවල් නැතුව නේද කියන්නේ තමන්ගේ ගුරුවරයාගෙන ඉඳලාගෙන ඔහේ පියා ගුරුවරයා සිහි කරලා යනවනම් හොඳයි තමන්ට ඉදිරියට ගමනක් යන්නනේ.